අයිබෝවන් නවවන පාර්ලිමේන්තුව සඳහා වන නව අමාත්‍ය මණ්ඩල දිවුරුම් දීම අද ඓතිහාසික මහනුවර ශ්‍රී දළදා මාලිගා පරිශ්‍රයේ මගල්මඩුවේදී සිදු කෙරුණා. එම තොරතුරු සමගින් සියත මධ්‍යන පෘථිවි විකාශය ආරම්භ කිරීමට අපි සූදානම්. මම රසික සඳරුවන් ඉදිරිමාන්න ප්‍රථමින් අවධානය පුවත් සිරස්තල වෙත. නව රජයේ කැබිනට් රාජ්‍ය අමාත්‍යවරුන් සහ දිස්ත්‍රික් සම්බන්ධීකරණ නිලධාරීන් ජනපති ඉදිරියේ දිවුරුම් දෙයි. නවකීන් රසකට රාජ්‍ය සහ කැබිනට් අමාත්‍ය ධුරය. නව රජයේ ජනමාධ්‍ය අමාත්‍ය ධුරය කෙහෙලිය රඹුකැල්ලට. ජාතික ජනබලවේගයේ ජාතික ලයිස්තු මන්ත්‍රී ධුරයට ආචාර්ය හරණී අමරසූරිය නම් කරයි. සමග ජනබලවේගයේ ජාතික ලයිස්තුව ප්‍රකාශයට පත් කිරීම ආද. අංගොඩ ලොක්කාගේ ප්‍රධානතම වෙඩිකරු පොලිස් වෙඩි පහරින් මරුට. ප්‍රථමයේ නවදහනය දේශීය පුවත් වෙත. පසුකී පසුනදා පැවති මහමැතිවරණයෙන් අතිවිශිෂ්ට ජයග්‍රහණයක් ලබාගත් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ කැබිනට් හා රාජ්‍ය මාත්‍යවරුන් අද සුබ මොහොතින් දිවුරුම් දුන්නා. ඒ ඓතිහාසික ශ්‍රී දළදා මාලිගාවේ මගුල්මඩුවේදී දිස්ත්‍රික් සම්බන්ධීකරණ නිලධාරීන් ලෙස පත්කළ නව රජයේ මන්ත්‍රීවරුන් ප්‍රථමයෙන් දිවුරුම් දීම සිදු වුණා. प्रतिपत्ति प्रकाश क्रियात्मक नव राज्य कैबिनेट अमात्यवरुण 28 दिनक सह राज्य अमात्यवरुण 40 दिनक अदपेरवे ऐतिहासिक महानूर दलदा मालिका परिश्रय पिहिटी मगुल मडुवेदी जनाधिपति गोटाबे राजपक्ष महतायिदिरिये दिवुरुम दीम सिदुवुना जनाधिपति गोटाबे राजपक्ष महता सह एम मैथिनिया उत्सव सभाव वेत संप्राप्त वीमें ननतुरुव उत्सव सभावे वेड कटियुतु आरंभवुना प्रथम ज्योति गीय गायना की मसिद अतर इन फेमिल सीटी पिरीस पंचशीले पीहिट वीम सिदुना බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි නවරජයේ මෙති ඇමති වරුන් ඇතුළු පිරිසකට සෙත්පතා පිරිත් දේශනා කිරීම සිදු කෙරුණේ ඉන්නනතුරුයි සම්බුද්ධස්ස ඉතිපිසෝ භගවාරං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදෝ අනුත්තරෝ පුරිස ධම්මසා मेहदी प्रथम दिस्ट्रिक संबंधीकरण कमिटू सभापति वरुण संधा पत्नी लिपि प्रधान कोलंब दिस्ट्रिक संबंधीकरण कमिटू सभापति वर आलेस प्रदीप उंदुगोड महता गंपा दिस्ट्रिक संबंधीकरण कमिटू सभापति वर आलेस सहन प्रदीप महता कालुतर दिस्ट्रिक संबंधीकरण कमिटू सभापति वर आलेस संजीव एदिर्मान महता महानोर दिस्ट्रिक संबंधीकरण कमिटू सभापति वर आलेस वसंत यापा महता मातले दिस्ट्रिक संबंधीकरण कमिटू सभापति वर आलेस नालक भंडार कोट्टेगोड महता नोरेलिया दिस्ट्रिक संबंधीकरण कमिटू सभापति वर आलेस एसबी दिशा नायक महता गाल्ल दिस्ट्रिक संबंधीकरण कमिटू सभापति वर आलेस संपत अतुकोराल मातर दिस्ट्रिक संबंधीकरण कमिटू सभापति वर आलेस निपुण रणवक हम्बंतोट दिस्ट्रिक संबंधीकरण कमिटू सभापति वर आलेस उपुल गलपत्ति यापने दिस्ट्रिक संबंधीकरण कमिटू सभापति वर आलेस अंगजन रामनाथन मेन्म किलनोच्चे दिस्ट्रिक संबंधीकरण कमिटू सभापति वर आलेस डग्लस देवानंदयान महत्वरुण पत्करनु लबुआ एमेन्म वाउनियाव दिस्ट्रिक संबंधीकरण कमिटू सभापति वरेस के दिलीपन महता मन्नारम सह मुलतीव दिस्ट्रिक संबंधीकरण कमिटू सभापति वर आलेस के कादर मस्तान महता अंपार दिस्ट्रिक संबंधीकरण कमिटू सभापति वर आलेस डी वीर सिंह त्रिकुणामल्य दिस्ट्रिक संबंधीकरण कमिटू सभापति वर आलेस कपिल अतुकोराल कुरुनागल दिस्ट्रिक संबंधीकरण कमिटू सभापति वर आलेस गुणपाल रत्नशेखर पुत्तलम दिस्ट्रिक संबंधीकरण कमिटू सभापति वर आलेस अशोक प्रियांत अनुराधपुर दिस्ट्रिक संबंधीकरण कमिटू सभापति वर आलेस एच नंदसेन पोलनरु दिस्ट्रिक संबंधी
සම්බන්ධීකරණ කමිටු සභාපතිවරයා ලෙස අමරකීර්ති අතුකෝරාල බදුල දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටු සභාපතිවරයා ලෙස සුදර්ශන දෙනිපිටිය මොනරාගල දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටු සභාපතිවරයා ලෙස කුමාරසිරි රත්නායක රත්නපුර දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටු සභාපතිවරයා ලෙස අකිල එල්ලාවල සහ කෑගල්ල දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටු සභාපතිනිය ලෙස රාජිකා වික්‍රමසිංහ යන මහත්ම මහත්මීන් පත් කරනු ලැබුවා. इन अनतुरुव जनाधिपति गोटाबे राजपक्ष महता इद्री नवरजे राज्य अमात्यांश 39 अक सदा अमातिवरुन पत्किरीम सहा देवरुं दीम सिदूना අද දින පත්වීම් ලැබූ සියලු දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටු සභාපතිවරුන් කැබිනට් අමාත්‍යවරුන් සහ රාජ්‍ය අමාත්‍යවරුන් සාමූහික දිවුරුම සිදු කරනු ලැබුවා. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ආරක්ෂා කොට අනුගමනය කරන ශ්‍රී ලංකාවේ දේශීය තුල වෙනම රාජ්‍ය පිටවීමට කෙලින් හෝ අන්‍යාකාරයකින් ශ්‍රී ලංකාව තුල දියෝ හිම් පිටදී ආධාර දීම අනුබල දීම නොග්‍රාහය දැක්වීම මුදල් යෙදවීම ධෛර්ය දීම හෝ දේශනය කිරීම නොකරන බවටද गौरव बहुमान युक्त प्रकाश प्रतिज्ञा दीवरुंदीम इन अनतुरुव राज्य अमात्य वरुण दीवरुंदीम सिदुवुना चमल राजपक्ष महता अभ्यंतर आरक्षक स्वदेश कटियुतु सह आपदा कलमणाकरण राज्य अमात्य वरे अलिस दीवरुंदुन्ना प्रियांकर जयरत्न महता देवरुम देनु लभुए विदेश रेकिया प्रवर्धन सह वेलंदपोल विविधांग करनु राज्य अमात्य वरे अलिसाय दुमिंद दिशानायक महता सूर्य बल सुलंग हा विदुली जनन व्यापृति संवर्धन राज्य मातिवरया लेस दिवरुम दुन्ना दयासिरी जयशेखर महता दिवरुम दुन्ने बतिक अत्यंत्र रेदिहा देशीय एंगलुम निष्पादन राज्य मातिवरया लेसाय गरु दयासिरी जयशेखर मेतितुमा बतिक अत्यंत्र रेदिहा देशीय एंगलुम निष्पादन लसंतालगे वन्न महता समूपाकार सेवा अलवी संवर्धन सह पारिभोगिक आरक्षण राज्य मातिवरया लिस दिवरुम दुन्ना सुदर्शनी प्रणांद पुल्ले महात्मिय बंधनागार प्रतिसंस्करण सह सिरकरवन पुनरुत्थापने पिलिबंदव राज्य मातिवरय लिस दिवरुम दुन्ना අරුන්දික ප්‍රනාන්දු මහතා දියුරුම් දුන්නේ පොල් කිතුල් තල් හා රබර් වගා ප්‍රවර්ධනය සහ ආශ්‍රිත කාර්මික භාණ්ඩ නිෂ්පාදනය හා අපනයන විවිධාංගීකරණ රාජ්‍ය අමාත්‍යවරයා ලෙසයි. නිමල්ලන්සා මහතා ග්‍රාමීය මාර්ග සහ අවශේෂ යටිතල පහසුකම් රාජ්‍ය අමාත්‍යවරයා ලෙස දියුරුම් දුන්නා. ජයන්ත සමරවීර මහතා දියුරුම් දුන්නේ ගුදම් පහසුකම් බහාලුම් මංගන වරාය සැපයුම් පහසුකම් සහ බෝට්ටු හා නැව් කර්මාන්ත සංවර්ධන රාජ්‍ය අමාත්‍යවරයා ලෙසයි. රොෂාන් රණසිංහ මහතා දියුරුම් දුන්නේ ඉඩම් කළමනාකරණ කටයුතු රාජ්‍ය ව්‍යාපාර ඉඩම් හා දේපළ සංවර්ධන රාජ්‍ය අමාත්‍යවරයා ලෙසයි. ඉඩම් කළමනාකරණ කටයුතු රාජ්‍ය ව්‍යාපාර ඉඩම් හා දේපළ සංවර්ධන පිළිබඳ कनक हेरत महता समागम वतु प्रतिसंस्करण तेवतु आश्रित भोगवगा ते कर्मांत शाला नवीकरण हा ते अपनायन प्रवर्धन राज्य मातिवरया लेस दिवरुम दुन्ना विदुर विक्रमनायक महता दिवरुम दुन्ने जातिक उरुम प्रासांग कला हा ग्रामीय कला शिल्पी प्रवर्धन कटेतु राज्य मातिवरया लेसाय जानक वक्कुम्र महता उक बडेरिंगु कजु गम्मिरीस कुरुंदु खराबुनेटी बुलत्तेतुलु कुडा वेविली भोग वगा संवर्धन आश्रित कर्मांत अपनायन राज्य मातिवरया लेस दिवरुम दुन्ना विजित बेरुगोड महता दहम पासल भिक्षु अध्यापन पिरिवेन हा बौद्ध विश्वविद्यालय राज्य मातिवरया लेसाई दिवरुम दुन्ने दहम पासल भिक्षु अध्यापन पिरिवेन हा बौद्ध विश्वविद्यालय शेहान सेम सिंह महता दिवरुम दुन्ने समृद्धि गृह आर्थिक शुद्र मूल्य स्वयं रक्या व्यापार संवर्धन सह ऊन उपयोजन राज्य संपत् संवर्धन राज्य मातिवरया लेसाय समृद्धि गृह आर्थिक शुद्र मूल्य स्वयं रक्या मोहन सिल्वा महता पोहर निष्पादन सह सपयुम रासायनिक पोहर हा कृमिनाशक भावित नियामन राज्य मातिवरया लेस दिवरुम देनु लबुआ पोहर निष्पादन हा सपयुम रासायनिक पोहरा कृमिनाशक भावित नियामन राज्य मातिवरया एमेन्म लुहान रत्वत्ते महता मेनिक हा स्वर्णाभरण आश्रित कर्मांत राज्य मातिवरया लेस दिवरुम दुन्ना दिलुम ममनुगम महता दिवरुम देनु लबुवे वाहन नियामन बस रथ प्रवाहन सेवा सह दुम्रिय मेदिरिहा मोटर रथ कर्मांत राज्य मातिवरया लेसाय गौरव दिलुम अमृगम अवर्गल
විමල වීර දිසානායක මහතා වනජීවී රැකවරණ අලිවැට හා අගල් ඉදිකිරීම ඇතුළු ආරක්ෂිත වැඩපිළිවෙළවල් හා නැවත වගා කිරීම හා වන සම්පත් සංවර්ධන රාජ්‍ය අමාත්‍යවරයා ලෙසයි දිරුම් දෙනු ලැබුවේ තාරක බාලසූරිය මහතා කලාපීය සහයෝගිතා කටයුතු පිළිබඳව රාජ්‍ය අමාත්‍යවරයා ලෙස දිරුම් දුන්නා ඉන්දික නුරුද්ද මහතා දිරුම් දෙනු ලැබුවේ ග්‍රාමීය නිවාස හා ඉදිකිරීම් ගොඩනැගිලි ද්‍රව්‍ය කර්මාන්ත ප්‍රවර්ධන රාජ්‍ය අමාත්‍යවරයා ලෙසයි ගරු ඉන්දික අනුරුද්ධ මැතිතුමා කංචන විජේසේකර මහතා විසිතුරු මසුන් මිරිදිය මත්ස්‍ය සහ ඉස්සන් ඇති කිරීම දිවිවර වරාය සංවර්ධන බහුදින දිවිවර කටයුතු සහ මත්ස්‍ය අපනයන රාජ්‍ය අමාත්‍යවරයා ලෙස දියුරුම් දුන්නා සනත් නිශාන්ත මහතා දියුරුම් දුන්නේ ග්‍රාමීය හා ප්‍රාදේශීය පානීය ජල සම්පාදන ව්‍යාපෘති සංවර්ධන රාජ්‍ය අමාත්‍යවරයා ලෙසයි සිරිපාල ගම්ලත් මහතා මහවැලි කලාප ආශ්‍රිත ඇලවේලි හා ජනවාස පොදු යටිතල පහසුකම් සංවර්ධන රාජ්‍ය අමාත්‍යවරයා ලෙස දියුරුම් දෙනු ලැබුවා සරත් වීරසේකර මහතා පළාත් සභා සහ පළාත් පාලන කටයුතු රාජ්‍ය අමාත්‍යවරයා ලෙසයි දියුරුම් දුන්නේ පළාත් සභා හා පළාත් පාලන කටයුතු රාජ්‍ය අමාත්‍යවරයා ගරු සරත් වීරසේකර මැතිතුමා අනුරාධ ජයරත්න මහතා ග්‍රාමීය කුඹුරු හා ආශ්‍රිත වැව් ජලාශය සහ වාරි මාර්ග සංවර්ධන රාජ්‍ය අමාත්‍යවරයා ලෙස දියුරුම් දුන්නා සදාසිවම් වියාලේන්ද්‍රන් මහතා දියුරුම් දෙනු ලැබුවේ තැපැල් සේවා හා ජනමාධ්‍යවේදී වෘත්තීය සංවර්ධන රාජ්‍ය අමාත්‍යවරයා ලෙසයි දී වෘත්තීය සංවර්ධන රාජ්‍ය අමාත්‍යවරයා ගරු සදාසිවම් ව්‍යාලේන්ද්‍රන් මැතිතුමා තේනුක විධානගමගේ මහතා ග්‍රාමීය හා පාසල් ක්‍රීඩා යටිතල පහසුකම් සංවර්ධන රාජ්‍ය අමාත්‍යවරයා ලෙස දියුරුම් දුන්නා සිසිර ජයකොඩි මහතා දේශීය වෙදකම ප්‍රවර්ධනය ග්‍රාමීය හා ආයුර්වේද රෝහල් සංවර්ධනය සහ ප්‍රජා සෞඛ්‍ය රාජ්‍ය අමාත්‍යවරයා ලෙස දියුරුම් දෙනු ලැබුවා පියල් නිශාන්ත මහතා කාන්තා හා ළමා සංවර්ධන පෙරපාසල් හා ප්‍රාථමික අධ්‍යාපන පාසල් යටිතල පහසුකම් සහ අධ්‍යාපන සේවා රාජ්‍ය අමාත්‍යවරයා ලෙසයි දියුරුම් දෙනු ලැබුවේ ප්‍රසන්න රණවීර මහතා දියුරුම් දෙනු ලැබුවේ වේවැල් පිත්තල මැටි ලීබඩු සහ ග්‍රාමීය කර්මාන්ත ප්‍රවර්ධන රාජ්‍ය අමාත්‍යවරයා ලෙසයි ඩීවී චානක මහතා ගුවන් සේවා සහ අපනයන කලාප සංවර්ධන රාජ්‍ය අමාත්‍යවරයා ලෙසයි දියුරුම් දෙනු ලැබුවේ डीबी हेरत महता पशु संपद गोविपल प्रवर्धन हा किरिहा बित्तराश्रित कर्मांत राज्य अमात्यवरया लेस देवरूम देनु लबुआ शशींद्र राजपक्ष महता देवरूम देनु लबुए वी हा धान्य काबनिक आहार एलबलु पलतुरु मिरिस लुनु हा अर्दापल वगा प्रवर्धन बीजो निष्पादन सह उसस ताक्षणिक कृषिकर्म राज्य अमात्यवरया लेसाय नालक गोडहेवा महता नागरिक संवर्धन वेरल संरक्षण अपद्रव्य बहरली महा प्रजा पवित्रता कटयुतु राज्य अमात्यवरया लेस देवरूम देनु लबुआ गरु नालक गोडहेवा मैतितुमा जीवन तोंडमन महता देवरुम देनु लबुए वतु निवास हा प्रजा याटितल पहसुकम राज्य अमात्यवरया लेसाय वतु निवास हा प्रजा याटितल पहसुकम राज्य अमात्यवरया अजित निवाट कब्राल महता मुदल हा प्राग्दन वेलंदपोल सहा राज्य व्यवसाय प्रतिसंस्करण राज्य अमात्यवरया लेस देवरुम देनु लबुआ मुदल हा प्राग्दन वेलंदपोल सहा राज्य व्यवसाय प्रतिसंस्करण राज्य अमात्यवरया सीता अरबेपोल महात्म्य देवरुम दुन्ने निपुणता संवर्धन वृत्तीय अध्यापन पारेषण सह नव निपायुम राज्य अमात्यवरिय लेसाय गौरव सीता अरबेपोल महाचार्य चन्न जयसुमन महता देवरुम दुन्ने औषध निष्पादन सपेयम सह नियामन राज्य अमात्यवरया लेसाय सपेयम महा नियामन राज्य अमात्यवरया गरु चन्न जयसुमन मेतुमा නවන පාර්ලිමේන්තුවේ කැබිනට් අමාත්‍යංශ 28ක් සඳහා පත්කළ අමාත්‍යවරුන් දිවුරුම් දීමයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඉදිරියේ අවසන් වශයෙන් සිදු වුණේ. සික මහනුවර ශ්‍රී දලදා මාලිකාවේ මකුල් මඩුවේදී අද දින අමාත්‍ය මණ්ඩලයේ දිවුරුම් දීමේ අවසන් අදියර ලෙස කැබිනට් අමාත්‍යවරුන් දිවුරුම් දීම ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඉදිරියේ මෙලෙස සිදු වුණා. ඒ අනුව ආරක්ෂක අමාත්‍යවරයා ලෙස දිවුරුම් දෙනු ලැබුවේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතායි. ජාත්‍යන්තර සමාජවාදී ජනරජයේ අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන් ගරු ආරක්ෂක අමාත්‍යවරයා ලෙස කටයුතු කරන බව මුදල් බුද්ධ ශාසන ආගමික හා සංස්කෘතික කටයුතු නාගරික සංවර්ධන හා නිවාස කැබිනට් අමාත්‍යවරයා ලෙස අග්‍ර අමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා දිවුරුම් දුන්නා මාන්විමික මහින්ද රාජපක්ෂ අවර්කල් විදේශ කටයුතු කැබිනට් අමාත්‍යවරයා ලෙස අද දින දිවුරුම් දුන්නේ දිනේෂ් ගුණවර්ධන මහතායි. රාජ්‍ය සේවා, පළාත් සභා සහ පළාත් පාලන කැබිනට් අමාත්‍යවරයා ලෙස ජනක බණ්ඩාර තෙන්නකෝන් මහතා දිවුරුම් දීම ඉන් අනතුරුව සිදු වුණා. අධ්‍යාපන කැබිනට් අමාත්‍යවරයා ලෙස මහාචාර්ය ජීල් පීරිස් මහතා දිවුරුම් දුන්නා. නව රජයේ සෞඛ්‍ය අමාත්‍යවරයා ලෙස දිවුරුම් දුන්නේ පවිත්‍රා දේවී වන්නියාරච්චි මහත්මියයි. කම්කරු කැබිනට් අමාත්‍යවරයා ලෙස අද දින දිවුරුම් දුන්නේ නිමල් සිරිපාලද සිල්වා මහතායි.
சிபி ரத்நாயக மகதா வனஜீவி ஹா வன சன்ரக்ஷண கேபினட் அமாத்திவரே அலிச தீவிரம் துண்ணா சமல் ராஜபக்ஷ மகதா தீவிரம் துண்ணே வாரிமார்க கேபினட் அமாத்திவரே அலிசாய் டக்ளஸ் தேவானந்தா மகதா தீவர கேபினட் அமாத்திவரே அலிச அத தின தீவிரம் துண்ணா டலஸ் அலஹப்பெரும் மகதா விதிரிபல கேபினட் அமாத்திவரே அலிச தீவிரம் துண்ணே ஜனாதிபதி கோட்டாவே ராஜபக்ஷ மகதா இதிரே மகமார்க கேபினட் அமாத்திவரே அலிச ஜான்ஸ்டன் பிரனாந்து மகதா தீவிரம் தெனு லெபுவா பிரவாஹன கேபினட் அமாத்திவரே காமினி லோகுகே மகதாய் வெலந்த கேபினட் அமாத்திவரே லெச தீவிரம் துண்ணே பந்துல குணவர்தன மகதாய் விமல் வீரவன்ஷ மகதா நவரஜே கர்மாந்த கேபினட் அமாத்திவரே லெச தீவிரம் துண்ணா நவரஜே ஜனமாத்ய அமாத்திவரே லெச கெஹெலிய ரமுக்கல்ல மகதா தீவிரம் தெனு லெபுவா ஜலசம்பாதன கேபினட் அமாத்திவரே லெச வாசுதேவ நானக்கர் மகதா தீவிரம் துண்ணா தெரு பலசக்தி கேபினட் அமாத்திவரே லெச தீவிரம் துண்ணே உதய பிரபாத் கம்மம்பில மகதாய் மஹிந்தானந்த அலுத்கமகே மகதா கிருஷி கர்ம கேபினட் அமாத்திவரேயாய் வேவிலி கேபினட் அமாத்திவரே லெச ரமேஷ் பத்திரண மகதா தீவிரம் துண்ணா பிரசன்ன ரணதுங்க மகதா சஞ்சாரக கேபினட் அமாத்திவரே லெச தீவிரம் தெனு லெபுவா ரோஹித் அபேகுணவர்தன மகதா தீவிரம் துண்ணே வராயஹா நாவிக கேபினட் அமாத்திவரே லெசாய் தருணஹா கிரீடா கேபினட் அமாத்திவரே நாமல் ராஜபக்ஷ மகதாய் அமாத்திவரும் தீவிரம் தீமே அவசானே சங்கட்டு அண்ணுனே அதிகரண கேபினட் அமாத்திவரே லெச அலி சப்ரி மகதா தீவிரம் தீமத் சமகாய் நவ கேபினட் மண்டல தீவிரந்தீமத் சமக ஜனதாவு சிய சதுட்ட செமருவே மே ஆகாரையடாய் நவ அமாத்திய மண்டல தீவிரந்தீமே நனதுருவ விவித பிரதேசவல ஜய செமரும் சங்விதானிய கருதிபுனே மே ஆகாரேன் ಜಾತಿಕ ಜನಬಲವಿಯಗೆ ಜಾತಿಕ ಲೈಸ್ತು ಮಂತ್ರಿ ದೂರಿಯ ಸಂಧಹ ಆಚಾರ್ಯ ಹೇಣಿ ಅಮರಸೂರಿ ಮಹಾತ್ಮೆಯ ನಂಕರತೆ ಬಿನವಾ ಸುಕಿಯ ಮಹಾಮೆತಿವರನೆ ಸಮಸ್ತ ಪ್ರತಿಪಲಯ ಅನುವ ಜಾತಿಕ ಜನಬಲ ವೇಗಿಯಟ ಏಕ್ ಜಾತಿಕ ಲೈಸ್ತು ಮಂತ್ರಿ ದೂರಯ ಕಿಮಿವುನಾ ಈ ಸಂದಹ ಆಚಾರ್ಯ ಹರಿನಿ ಅಮರಸೂರ್ಯ ಮಹಾತ್ಮ್ಯ ಪತ್ಕಿರೀಮಟ ಜಾತಿಕ ಜನಬಲ ವೇಗಿಯ ನಾಯಕತ್ವ ಮಂಡಲೇ ತೀರಣೆ ಕರೆತಿಬೆನವಾ ಜಾತಿಕ ಜನಬಲ ವೇಗಿಯ ಪಾರ್ಶ್ವ ಸಂವಿಧಾನ್ಯಕ್ವನ ಜಾತಿಕ ವಿದ್ವತ್ ಸಂವಿಧಾನೆ ಅಧ್ಯಾಪನ ಪ್ರತಿಪತ್ತಿ ಕಮಿಟುವೆ ಸಾಮಾಜಿಕಾಭಕವನ ಅಮರಸೂರ್ಯ ಮಹಾತ್ಮ್ಯ ವಿಶ್ವವಿದ್ಯಾಲಯ ಆಚಾರ್ಯವರುಣ್ಗೆ ಸಮಿತಿ ಸಮ್ಮೇಳನೆ ಹಿಟಪು ಲೇಖಂವರಿಯದ ಬನವಾ ಆಂಡುಕ್ರಮ ವ್ಯವಸ್ಥಾ ಪ್ರತಿಸಂಸ್ಕರಣ ಪಿಲಿಬಂದ ಮಹಾಜನ ಅಧಾಸ್ ವಿಮಸೀಮೆ ಕಮಿಟುವೆ ಸಾಮಾಜಿಕಾಭಕವನ ಹರಿನಿ ಅಮರಸೂರ್ಯ ಮಹಾತ್ಮ್ಯ ವಿವೃತ ವಿಶ್ವವಿದ್ಯಾಲಯ ಸಮಾಜ ವಿದ್ಯಾ ಅಧ್ಯಯನಾಂಶೇ ಜ್ಯೇಷ್ಠ ಕಥಿಕಾಚಾರ್ಯ ದುರ್ಯಾಗ್ದ ಹೊಬವನವಾ මේ අතර ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ඉලංගේ තමිල් අරසු පක්ෂය සහ අහිල ඉලංගේ තමිල් අරසු කොංග්‍රසය යන පක්ෂවල ජාතික ලේස්තු මන්ත්‍රීවරුන්ගේ නම් ඇතුළත් අතිවිශේෂ ගැසට් පත්‍රය පසුගියදා නිකුත් කෙරුණා. මේ අතර සමගි ජන බලවේගයේ අද දින සිය ජාතික ලේස්තු මන්ත්‍රීවරුන් පිළිබඳ තීරණයක් ගැනීමට නියමිතව තිබෙනවා. කෙසේ වෙතත් එක්සත් ජාතික පක්ෂය සහ අපේ ජන බල පක්ෂය සිය පක්ෂවලට හිමි ජාතික ලේස්තු මන්ත්‍රී ධුරය පිළිබඳ මෙතෙක් තීරණය කර නොමැති අතර ඉදිරි දින දෙක තුලදී තීරණයක් ගැනීමට නියමිත බවයි එම පක්ෂ අභ්‍යන්තර ආරංචි මාර්ග සඳහන් කළේ මැතිවරණ කොමිසම නිවේදනය කර ඇත්තේ එළඹෙන 14 වන දිනට පෙර එක් එක් පක්ෂයට හිමි ජාතික ලේස්තු මන්ත්‍රීවරුන්ගේ නම් ලේස්තු බාර දෙන ලෙසයි මෙරට සියලු ජනතාවට පිළිගත හැකි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් සකස් කිරීම අත්‍යවශ්‍ය බව ජ්‍යෙෂ්ඨ නීතිඥ ලාල් විජේනායක මහතා පවසනවා මහනුවර ප්‍රදේශයේ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් ඒ මහතා මේ බව ප්‍රකාශ කළා ආණ්ඩුවට කෙලින්ම ඉල්ලුවා අපට ආණ්ඩු කරන්න තුන් දෙක බලයක් අවශ්‍යයි කියලා. අපි විරුද්ධ පක්ෂයෙන් කිව්වා තුන් දෙක බලයක් දෙන එක භයානකයි කියලා. ඒක මම අදත් කියන නමුත් කොහොමදත් ජනතාවේ විශ්වාසය තියලා තියෙනවා. ඒ නිසා කිසිම ආකාරයකින් ආණ්ඩුවට කිසිම නිදහස කරුණක් නැහැ. තමන් පොරොන්දු වෙන කරුණු ඉෂ්ට කරගැනීමට බැරි වෙන්නේ.
දැන් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව සංශෝධනය කිරීම පිළිබඳව ප්‍රධාන ප්‍රශ්නයක් ලෙස මැතිවරණයේදී ඉදිරිපත් වුණා. දැන් ඒ රටක ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව වෙනස් කරනවා කියන එක නිකන් සෙල්ලමට වගේ කරන්න පුළුවන් එකක් නෙවෙයි. නැති ප්‍රශ්න මතුවෙන්න පුළුවන්. ඒ නිසා ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව වෙනස් කරනවා නම් ඊට පරිස්සමෙන් හොඳට හොයලා බලලා දැඩි ලෙස ජනතාව අතර සාකච්ඡා කරලා කරන්න ඕනේ කටයුත්තක්. මේ රටේ ඉන්න සියලු ජන කොටස් වලට පිළිගන්න පුළුවන් මේක අපේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව කියලා සියලු ජන කොටස් වලට කියන්න පුළුවන් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව තාම ඇති කරගන්න බැරි වුණා. ඒ අවශ්‍යතාවය තියෙනවා. නමුත් ඒ අවශ්‍යතාවය මැදහත් වෙන්න කොහොමද කියන ප්‍රශ්නේ තමයි ඊට වැදගත් වෙන්නේ. මොකද තිබ්බ තත්ත්වයට වඩා වැඩි අර්බුදයකට රට ඇදව ගන්න බෑ. අලුත් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව හදන්න ගිහිල්ලා. නමුත් අපිට අවශ්‍යයි මේ රටේ ඉන්න සියලු ජන කොටස් වලට පිළිගන්න පුළුවන් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව සකස් කිරීම. ප්‍රබල පාතාලිකාලි නායකයෙකු වූ අංගඩොලක්කාගේ ප්‍රධාන වෙඩික්කරු ලෙස කටයුතු කළ සොල්ටා යන අන්වර්ථ නාමයෙන් හඳුන්වන පුද්ගලයා ඊයේ දින පොලිස් වෙඩි පහරකින් ජීවිතක්ෂයට පත් වුණා. පොලිසිය හට සංගවා තිබූ ආයුධ පින්වීමට ගිය අවස්ථාවේදී ඔහු විසින් පොලිසිය වෙත බෝම්බ ප්‍රහාරයක් එල්ල කිරීමට තත් කිරීමේදී මෙලෙස පොලිසිය විසින් ඔහුට වෙඩි තබා තිබෙනවා. බස්නාහිර පළාත් උතුරු අපරාධ කොට්ටාසේ නිලධාරීන් කණ්ඩායමක් විසින් අත්අඩංගුවටගත් සංවිධානාත්මක අපරාධ කණ්ඩායමක සාමාජිකයෙකු ඊයේ රාත්‍රී 9:45ට පමණ සංගව ඇති ආයුධ සොයා ගැනීමට මුල්ලේරියව පොලිස් සොසමේ චන්ද්‍රිකා කුමාරතුංග මාවත වෙත රැගෙන විත් සැකකරු විසින් ආයුධ සොයමින් සිටි අවස්ථාවේදී එම සැකකරු පොලිස් නිලධාරීන් වෙත අත්බෝම්බ ප්‍රහාරයක් එල්ල කිරීමට තත් කර තිබෙනවා. එෙහිදී පොලිස් නිලධාරීන් විසින් එල්ල කළ වෙඩි පහරකින් සැකකරු බරපතල තුවාල ලබා මුල්ලේරියව රෝහල වෙත ඇතුළත් කිරීම මීට පෙර මද්රව්‍ය ජාවාරමක් සම්බන්ධයෙන් බන්ධනාගාර ගතව අපමත නිදහස්ව සිටින අයෙක්. එමෙන්ම මනුෂ්‍ය ඝාතන රැසකට සම්බන්ධ මෙම පුද්ගලයා නීතියට අවශ්‍යව සිටි සැකකරුවෙකු බවයි පොලිසිය සඳහන් කළේ. මුල්ලේරියා පොලිසිය විසින් වැඩිදුර විමර්ශන සිදු කරනවා. මේ අතර තලංගම පොලිස් වසුමේ පදිංචි ව්‍යාපාරික පුද්ගලයෙකුගෙන් රුපියල් ලක්ෂයක් බලහත්කාරයෙන් ලබා ගැනීමට තත් කිරීම සහ මරණ තර්ජන කිරීම සම්බන්ධයෙන් තලංගම පොලිසියට කරන ලද පැමිණිල්ලකට අනුව හිටපු අමාත්‍ය මර්වින් සිල්වා මහතාගේ පුත්‍රයා වන වයස අවුරුදු 43ක් වූ මාලක සිල්වා තලංගම පොලිසිය විසින් ඊයේ රාත්‍රියේ අත්අඩංගුවට ගෙන තිබෙනවා. සැකකරු අද දින කඩුවල මහේස්ත්‍රාත් අධිකරණයේ වෙත ඉදිරිපත් කිරීමට නියමිත බවයි පොලිසිය සඳහන් කළේ. තලංගම පොලිසිය විසින් වැඩිදුර විමර්ශන සිදු කරනවා. දනවතහනේ රටවටා පුවත් කිහිපයක් වෙත දොඩංගුඩ පොලිසියට ලද තොරතුරක් මත පැපිලියාව ප්‍රදේශයේ සිදු කළ වැටලීමකදී එම ප්‍රදේශයේ නිවසක ගෙවත්තේ වලලා තිබූ ගෝඩා බැරල් දෙකක් ඇතුළු උපකරණ රැසක් සමග සැක්කරුවන් දෙදෙනෙකු අත්අඩංගුවට ගැනීමට දොඩංගුඩ පොලිසිය කටයුතු කර තිබෙනවා. අත්අඩංගුවටගත් සැක්කරුවන් දෙදෙනා වයස අවුරුදු 34 45 යන වයස්වල පසුවන්නන් බවයි පොලිසිය සඳහන් කළේ. සැක්කරුවන් දෙදෙනා අද මතුගම මහේස්ත්‍රාත් අධිකරණයේ වෙත ඉදිරිපත් කිරීමට නියමිතයි. වලචේන පොලිස් කොට්ටාසේ ප්‍රදේශ කිහිපයකින් නීති විරෝධී ලෙස වැලිගොඩ දමමින් සිටි සැකකරුවන් 4 දෙනෙකු අත්අඩංගුවට ගැනීමට වලචේන පොලිසිය සමත්ව තිබෙනවා. ඒ වලචේන පොලිසියට ලද තොරතුරක් මතයි. ශ්‍රී ලංකා නාවික හමුදාව විසින් පේදුරුතුඩුවට නාවික සැතපුම් 22කට පමණ ඔබ්බෙන් පිහිටි මුහුදු ප්‍රදේශයේ සිදු කළ මෙහෙයුමකදී කේරළ ගංජා තොගයක් බහරයට ගැනීමට සමත්ව තිබෙනවා. එත් සමගින් සියත මධ්‍යන ප්‍රවෘත්ති විකාශය අවසන්. මෙම පුවත් අතුරු තවත් දෙස් විදෙස් ආර්ථික සහ ක්‍රීඩා තොරතුරු සඳහා පිවිසෙන්න www.sietanews.lk අපගේ වෙබ් අඩවිය වෙත. අපි යලි හමුවන්නේ සවස 6ට අපගේ ප්‍රධාන පුවත් විකාශයන් සමඟ. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.